කොහොමද ඉතින් ඔයාලට ඔන්න මගේ ජීවිතේ තවත් එක අලුත් දවසක් මේ විදිහට පටන් ගන්න හදන්නේ. දැන් උදේ 7ට විතර ඇති. අද ඉරිදා දවසක් නිසා හැමෝම ගෙදර. ඉතින් මම ඉක්මනට ඇහැරිලා මගේ ඇඳුම් ටික ඔක්කොම චේන්ජ් කරගෙන ඊළඟට මම ආවා ඉක්මනටම මූණ සෝද ගන්න. ඉතින් මේ වෙනකොටත් ගෙදර හැමෝම නිදි. මමත් ඉතින් අද ඔන්න ටිකක් පරක්කු වෙලා තමයි හැරුණේ මේ දවස්වල. ඉතින් වැස්සත් එක්ක උදේට නැගිටින එක නම් ටිකක් විතර කම්මැලි. ඉතින් ওই විදිහට ඉක්මනින්ම මුහුණකට සෝදගෙන ඔළුව පීරගෙන මම පොඩ්ඩක් ඔන්න එළියට ආවා. ඊයේ රෑ තිස්සෙම වැහැලා ඉතින් පරිසරය දැන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔන්න ඉතින් කොළ රොඩු ගොඩකුත් වැටිලා තියෙනවා. මිදුලත් අතු ගා ගන්න තියෙනවා මට. ඉතින් හැම දවසකම වගේ උදෑසන කාලේ මේ විදිහට පුංචි වෙලාවක් මම මිදුලේ ඇවිදින්න වෙන් කර ගන්නවා. අද ඉතින් මට නිවාඩු දවසක් නිසා ඒක ඔන්න මම ඇහැරුණු ගමන්ම මට කරගන්න පුළුවන් වුණා. ඉතින් හරිම මනසට සුවදායී බවක් ගේනවා මේ විදිහට පරිසරය පොඩ්ඩක් බලලා ලස්සනට පිපුණු මල්. ඉතින් උදේම ලස්සනට පියාසරන කුරුල්ලෝ මේ දේවල් බලන එක හරිම හිතට සැනසිලිදායකයි. ඉතින් හරිම ආසයි. ඉතින් ඔන්න ඔය විදිහට මගේ මල් වැලෙත් ලස්සනට මල් ටිකක් පිපිලා තිබුණා. ඒ ටිකත් බලන ගමන් තමයි දැන් මම ඉන්නේ. ඉතින් ඔන්න මේ වෙලාව වෙනකොට නම් ඉතින් මගේ හස්බන්ඩ්ුත් ඇහැරුණා. එක්කම අපේ විනු බබත් ඇහැරිලා ඉන්නේ. ඉතින් ලොකු පුතයි චූටි පුතයි නම් තාම හොඳටම නිදි. ඉතින් අද නිවාඩු දවස නිසා උදේ පාන්දර ඇහැරවන්නත් ඕනේ නැහැනේ. ඉතින් එයාලට ඕන තරම් කාලය තියෙනවා නිදා ගන්න. දැන් ඉතින් ආපහු මම ඉක්මනටම කිචන් එක පැත්තට යන්න ඕනේ. මගේ අද දවසේ වැඩ ටික පටන් ගන්න. ඉතින් අද ගොඩක් වැඩ තියෙන කාර්ය බහුල දවසක් මට නම්. ඉතින් ඔන්න මේ විදිහට මගේ දවසේ වැඩ ටික පටන් ගන්න තමයි දැන් සූදානම් වෙන්නේ. දැන් ඔන්න ඉක්මනට මම කිචන් එකට ඇවිල්ලා අපිට උදේට තේ ටිකක් බොන්න වතුර එකක් රත් වෙන්න තියාගත්තා. ඊළඟට ඉතින් කිචන් එකේ ජනෙල් ටිකක් මෙහෙම අරගෙන හෙමිහිට ඉතින් අද දවසේ උදෑසන කෑම වේල එහෙම ලෑස්ති කරන්න තමයි මම සූදානම් වෙන්නේ. ඔන්න ඊට කලින් අපිට තේ ටික බොන්න අපේ කෝප්පු ටික එහෙම සෝදලා ගන්න හදන්නේ. ඉතින් කොච්චර හොඳට පිරිසිදු කරලා සෝදලා තිබුණත් උදේට නම් මම අනිවාර්යයෙන්ම ගන්න හැම දෙයක්ම හොඳට සබන් දාලා නැවත පිරිසිදු කරලා ගන්නේ. මොකද සාමාන්‍ය ගෙදරක ඉතින් කොච්චර පිරිසිදු කරත් චූටි සත්තු එහෙ මෙහෙ රැට ඔන්න එහෙ මෙහෙ ඇවිදිනවා. ඉතින් ඒ නිසා අපිට පේන්නේ නැහැනේ. ඒ නිසා අනිවාර්යෙන් උදේට නම් මම හැමදේම සබන් දාලා හොඳට සෝදලා තමයි නැවත පාවිච්චියට ගන්නෙ. ඉතින් ඒක තමයි දැන් ඔන්න මම මේ කරන්නේ. ඉස්සෙල්ලාම අපිට තේ බොන්න අවශ්‍ය කෝප්ප ටික ඔක්කොම හොඳට හොද ගන්නවා මේ විදිහට. අද ඉතින් අපේ දවස, ඒ කියන්නේ අපි හැමෝම එකට ඉන්න දවස. ඉතින් ඔන්න අපි ඔක්කොමලා එකතු වෙලා උදේ තේ ටික බීලා ඉවර වෙලා අපේ වැඩ පටන් ගන්න තමයි හදන්නේ. ඉතින් ලොකු බබාලා දෙන්න නම් එයාලගේ පොත්වල වැඩ කරනවා. ඉතින් ඒ අතරේ ඔන්න හස්බන්ඩ් මිදුල අතු ගන්න පටන් ගත්තා. අපේ චූටි මල්ලෙත් ඔන්න එයාගේ අප්පච්චි එක්ක එහෙ මෙහෙ ඇවිද පුංචි සත්තු දිහා එහෙම බලන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඔන්න එයා මල් ටිකකුත් කඩාගෙන ඇවිල්ලා
දැන් ඉතින් මට තියෙන්නේ අපේ බ්‍රේක්ෆාස්ට් එක සූදානම් කරන්න. ඉතින් හස්බන්ඩ් ගෙදර ඉන්න දවස කියන්නේ මට හරිම නිදහසක් දැනෙන දවසක්. මොකද එයා ගොඩාක් වෙලාවට බබාලගේ වැඩ, ගෙවල් මිදුල් අතු ගානස් කරන වැඩ ටික කරනවා. ඉතින් ගොඩක් වෙලාවට මට ඉතුරු වෙන්නේ රෙදි හොදන එකයි, කෑම ටික උයා ගන්න එකයි. ඉතින් හැමෝම මේ වගේ ගෙදර ඉන්න දවසට හැමෝගම සහයෝගය මට ලැබෙනවා. විශේෂයෙන් ලොකු පුතාලා දෙන්නත් එහෙමයි. ඉතින් එයාලගේ පුංචි අත් වලින් කරන්න පුළුවන් පුංචි උදව් මට කරනවා. ඉතින් මම හරිම ආස දවසක් තමයි ඉරිදා දවස. අපි හරිම සතුටින් ගත කරන දවස තමයි ඉරිදා කියන්නේ. ඉතින් ඇත්තටම හරිම ලස්සනයි ඒ දවස මගේ. ඉතින් ඔන්න ඒගොල්ලෝ ඒ විදිහට මිදුල අතු ගන්න අතරේ මම ඉක්මනටම අපේ බ්‍රේක්ෆාස්ට් එක හදාගන්න යන්නේ. ඉතින් දැන් මම මේ හදන්නේ ඊයේ රෑ මම ඉඳිආප්ප හදලා තිබුණා. ඉතින් ඒ ඉතුරුන ඉඳිආප්ප ටික ඉඳිආප්ප කොත්තුවක් විදිහට හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඔන්න ඉතින් ඒක හදන අතරේ තමයි ඉන්නේ. මේක හදන අතරෙම තව මම මේක ප්‍රමාණවත් මදි අපි 5 දෙනාට. ඒ නිසා කුරහන් රොටි ටිකකුත් හදාගන්න තමයි සූදානම් වෙන්නේ. කෑම ටික උයන අතරෙම ඔන්න මම සෝදන්න දාලා තිබුණු රෙදි ටිකත් ඉක්මනට ගෙනල්ලා අවුවට දාගත්තා. ඉතින් උදේම ටිකක් අවුව තිබුණට දැන් නම් ඔන්න ආපහු පොඩ්ඩක් අහස කළු කරලා තියෙන්නේ. ඉතින් කොහොම හරි රෙදි ටිකත් වේල ගන්න දාගත්තා. ඔන්න ඉතින් අපි ඔක්කොමලා දැන් ලෑස්ති වෙන්නේ අපේ උදෑසන කෑම වේල ගන්න. ඉතින් ඔන්න මම හදපු ඉඳිආප්ප කොත්තු තියෙනවා, කුරහන් රොටි තියෙනවා. ඒ වගේම කුරහන් රොටි කන්න සම්බෝලයක් හැදුවා. එතකොට චිකන් හොදි ටිකක් තියෙනවා. ඒ ටික නම් මම ඊයේ රෑ ඉඳිආප්ප කන්න හදපු ඒවායින් ඉතුරුණු ටිකක්. ඒ වගේම ඉතුරු බත් වලින් දිය බතකුත් මම හදාගත්තා. ඉතින් දිය බත් කියන්නේත් විශේෂයෙන් අපේ ගෙදර 5 දෙනාම හරිම ආස කෑමක්. මම ගොඩාක් වෙලාවට හදන කෑමක්. ඉතින් මේ දිය බත් එහෙම ඔන්න ગેස්ට්‍රයිටිස් තියෙන අයට එහෙම හුඟක් හොඳයි. බ්‍රේක්ෆාස්ට් එකෙන් පස්සේ ඔන්න අපි හැමෝම එළියට යන්න තමයි හදන්නේ. ඉතින් පොඩි වැහිබර ගතියකුත් තියෙනවා. එහෙමයි කියලා ඉතින් ගෙදරට වෙලා ඉන්න බැහැ. මොකද ඉදිරි සතියට සූදානම් වෙන්න බඩු ටිකක් ගන්න යන්න තියෙනවා. ඉතින් විශේෂයෙන් ලොකු බබාගේ ඉස්කෝලේට අවශ්‍ය දේවල් ටිකක් ගන්න යන්න තියෙනවා. ඉතින් අපි දැන් ඒකට යන්න තමයි හදන්නේ. ඔන්න ඉතින් අපි ඔක්කොමලා දැන් ටවුන් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ලොකු බබාලා දෙන්නව අපේ අම්මලාගේ ගෙදරින් තියලා එන්නම් කියලා තමයි හිතන් හිටියේ. ඉතින් හදිස්සියෙම අම්මට පොඩි වැඩ වගේකට යන්න වෙලා. ඉතින් ඔන්න ඒ හින්දා ඒ දෙන්න තියන්න උනේත් නැහැ. ඒ දෙන්නත් එක්කගෙනම අපි 5 දෙනාම ඉතින් ආවා. දැන් මේ ඉන්නේ ඇඳුම් කඩේක. ඉතින් මේකෙන් ලොකු බබාට ගන්න අවශ්‍ය දේවල් ටිකක් තිබුණා ඉස්කෝලේට. ඒ ටික ගන්න ගමන් තමයි දැන් අපි ඉන්නේ. ඔන්න ඉතින් දැන් මේ වෙලාවේ නම් ආයෙත් වැස්ස පටන් අරන් තියෙන්නේ. ඉතින් බබාලා 3 දෙනාත් එක්ක එහෙට මෙහෙට යන්නත් බෑ. අපි ඔන්න මෙතනට වෙලා ටික වෙලාවක් හිටියා. ඊට පස්සේ වැස්ස චුට්ටක් පායනකන් ඉඳලා අපි මේ ආවේ පොළ පැත්තට. ඉතින් අද ඉරිදා පොළ තියෙනවා. ඒ නිසා වුණ ගෙදරට අවශ්‍ය කරන එළවලු ටිකක් එහෙම ගන්න හිතාගෙන තමයි ආවේ. තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක press කරන්නත් අමතක කරන්න එපා. දැන් ඔයාලා මේ දකින්නේ අපි ගෙදර ඇවිල්ලා අපේ ලන්ච් එකෙන් පස්සේ
ඔන්න ඉතින් මම ගෙනාපු දේවල් ටික අස් කරගන්න තමයි හදන්නේ. ඉතින් මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න කියලා හිතුණා. මොකද මේ ෂවර් කර්ටන් එකක්. ඉතින් මම හැම තැනම හොයලා අදත් ඔන්න මුළු ටවුන් එකේම ඇවිදලා තමයි මේක හොයාගත්තේ. ඉතින් ඔන්න ඔයාලටත් අවශ්‍ය නම් මේක CIB එකෙන් ගන්න පුළුවන්. මං හිතන්නේ CIB ගොඩක් තැන්වල තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් වෙයි අවශ්‍ය නම් ගන්න. ඉතින් මේක මේ ෂවර් කර්ටන් රුපියල් 500 වගේ ඉඳලා ඉහළට යනකම් තිබුණා. ඉතින් ඔන්න මම ෂවර් කර්ටන් එකකුත් ගත්තා. ඉතින් ඒකට අවශ්‍ය කොපු ටිකත් ඒකම ලැබිලා තියෙනවා. දැන් මේ ඉතින් ඔයාලා දකින්නේ මම ගත්තු ෂවර් කර්ටන් එක මම ඇෂ් කලර් එකෙන් වගේ තමයි ගත්තේ. මොකද මගේ බාත්රූම් එකේ වයිට් බ්ලැක් ඇෂ් වගේ තමයි කලර්ස් තියෙන්නේ. ඉතින් ඒ නිසා මම මේ කලර් එක ගත්තා. ඉතින් ඇත්තටම මේක කාලයක් තිස්සේ හොයලා බොහොම අමාරුවෙන් හොයාගත්ත දෙයක්. මොකද මගේ බාත්රූම් එක නිතරම තෙත් වෙනවා. මොකද බබාලා ගියාම ඉතින් එයාලා හෑන්ඩ් ෂවර් එක එහෙම අරගෙන වටේටම වතුර අල්ලනවා. ඉතින් හරිම කරදරයක් ඒක මට. මොකද බාත්රූම් එක අර වියලිය තියෙන තරමට පිරිසුදුයි. ඉතින් ඒක නිතර තෙමෙනවා කියන්නේ නිතරම පිරිසුදු කරන්න වෙනවා. ඉතින් ඒ ලොකු ප්‍රශ්නේ විසඳ ගන්න ඔන්න ඉතින් රුපියල් 1000කින් වගේ ලස්සන විසඳුමක් මට ලැබුණා. ඉතින් මේක දැන් මගේ බාත්රූම් එකට දාගන්න තමයි තියෙන්නේ. ඊළඟට ඔන්න මම ඉරිදා පොලෙන් ගෙනාපු එළවලු ටික අස් කරගන්න තමයි හදන්නේ. ඉතින් මම ගොඩාක් සතියටම එළවලු එකපාර ගේන්නේ නැහැ. ඉතින් ඔන්න මම එළවලු වර්ග කීපයක් අරන් ආවා. තව ගෙදරත් මට ඉතුරු වුණු එළවලු ටිකක් තිබුණා. ඉතින් දැන් මේ ටික ඉක්මනට අස් කරලා සෝදලා බොක්ස් වලට දාලා ෆ්‍රිජ් එකට දාගන්න තමයි තියෙන්නේ මට. ඉතින් ඉදිරි සතියේ මේ විදිහට ඕගනයිස් වුණාම හරිම පහසුයි. මොකද විශේෂයෙන් මට ඉතින් බබාලා 3 දෙනෙක්ගේ වැඩත් එක්ක උයන පිහන දේවල් මේ විදිහට ඕගනයිස් කරලා පහසු කරගත්තේ නැත්නම් ටිකක් විතර අමාරුයි. මොකද ගොඩක් වෙලාවට දැන් මම සමහර වෙලාවට 3 වේලමත් උයනවා. නැත්තම් ගොඩක් වෙලාවට 2 වේලක් නම් අනිවාර්යයෙන්ම කැම ටික හැදෙනවනේ. ඉතින් ඒ දේවල් ටිකක් ඉක්මනට පහසුවෙන් කරගන්න පුළුවන්. මේ දේවල් පිළිවෙලට කරලා තියාගත්තම දැන් ඉතින් මේ ටික කහ එළුණුයි වතුරේ ටිකක් හොඳට හොදන්න තියලා ඊළඟට බොක්ස් වලට දාගන්න තමයි හදන්නේ. ඉතින් මෙතන තියෙන හැම එළවලුවක්ම මම සෝදන්නේ නැහැ. විශේෂයෙන් ලීක්ස් එහෙම හොදන්නේ නැහැ. මේ විදිහටම කපලා පත්තර පිටුවක වගේ ඔතලා තමයි මම බොක්ස් වලට දාගන්නේ. එතකොට සතියකටත් වඩා කාලයක් ලීක්ස් මට තියාගන්න පුළුවන්. දැන් ඉතින් මේ විදිහට බොක්සස් වලට දාගත්ත එළවලු ටික ෆ්‍රිජ් එකට දාගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න මට ලස්සන කන්ටේනර්ස් නම් නැහැ. ඉතින් තියෙන දේවල් වලින් තමයි මම ප්‍රයෝජන ගන්නෙ. ඉතින් ලස්සන දේවල් තිබුණොත් හුඟක් හොඳයි. හැබැයි එහෙමයි කියලා ඉතින් අපිට පුළුවන් විදිහට තියෙන දේවල් වලින් ඕගනයිස් වෙන එක හොඳයි. ඉතින් විශේෂයෙන් ෆ්‍රිජ් එකට මේ විදිහට බොක්සස් පිටින්ම එළවලු දාගත්තම ෆ්‍රිජ් එක ඉක්මනට අපිරිසිදු වෙන්නේ නැහැ. එතකොට අපිට ඒක නිතර පිරිසිදු කරන්න අවශ්‍ය නැහැ. ඉතින් පුංචි වෙලාවක් අරන් මේ විදිහට එළවලු ටික හොඳට සුද්ධ කරලා බොක්ස් වලට දාලා ෆ්‍රිජ් එකට දාගත්තම ඔන්න ෆ්‍රිජ් එක නිතර පිරිසිදු කරන්නේ නැතුව අපිට ඒක ටිකක් දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක මම මෙතනින් නතර කරන්න හිතනවා. ඔයා මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එකත් press කරන්න අමතක කරන්න එපා. එතකොට මගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකත් හොඳයි නම් like එකක් comment එකක් දෙන්න. අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. තෙරුවන් සරණයි.